ආයුබෝවන් අනුස් කිචන් YouTube channel එකට ඔයාලව අදත් ආදරෙන් පිළිගන්නවා. අද මම ඔයාලට අරගෙන ආවේ රටඉද පොඩිමක්. අපිට මේක අඩු වියදමකින් ඉක්මනට හදාගන්න පුළුවන්. අපි බලමු අවශ්‍ය දේවල් මොනවද කියලා. මම රටඉද ටික නරක වතුර ටික දාලා විනාඩි 5ක් දෙන්න තියලා අරගෙන තියෙන්නේ. එතකොට පොත් ඉවත් කරගන්න අපිට ලේසියි. ඒ වගේම ඇට ඉවත් කරගෙන පොඩියට කඩා ගන්නත් ලේසියි. මම සීනි ටික බෝල් එකකට දා ගන්නවා. ඊට පස්සේ මම ඒකට බිත්තර ටික එකතු කරලා හොඳට බීට් කරගන්නවා. එම මිශ්‍රණයට මම පාන් පිටි ටිකක් එකතු කරගන්නවා. මම මෙතන පාවිච්චි කරන්නේ self raising flour තමයි. දැන් මම මේකට ෆ්‍රෙෂ් මිල්ක් ටිකක් එකතු කරගෙන නැවතත් බීට් කරනවා. සුවඳ කුඩු ටිකක් මම එකතු කරනවා. සුවඳ කුඩු හදාගන්න මම කරදමුව කරල් දෙකක් සහ කුරුළු පොත්තක් කපල බෙදලා කුඩු කරගෙන තමයි සුවඳ කුඩු ටික හදාගත්තේ. දැන් මම රටඉද ටිකක් එකතු කරගන්නවා. දැන් මම බටර් කැවුරුත් ඇටියට අපේ මිශ්‍රණය එකතු කරගන්නවා. මම ෆොයිල් පේපර් එකකින් අපේ පුඩින් බෝල් එකේ කට හොඳට වසා ගන්නවා. වතුර එන්නේ නැති වෙන්න අපි හොඳට තද වෙන්න වසා ගන්න ඕන. දැන් මම ස්ටීමර් එකකට දාලා ස්ටීම් කරගන්නයි යන්නේ. පැය භාගයක් ස්ටීම් කරගත්තම අපේ පුඩින් එක ලෑස්තියි. දැන් මගේ පුඩින් එක ස්ටීම් කරලා ඉවරයි. පුඩින් එක දැන් ලෑස්තියි. මේ පුඩින් එක හරිම රසවත්.
වෙනස්ම රසයක් තියෙන්නේ. ඔයාලත් හදලා රස විඳින්න. හරි ඉක්මනින්ම අපිට හදා ගන්නත් පුළුවන්. ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් subscribe කරන්න, යාළුවෝ අතර share කරන්න, like කරන්න, comment කරන්න අමතක කරන්න එපා.